සුබදවසක් හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ Arduino board එකකින් LED light එකක් ප්‍රෝග්‍රෑම් කරපු විදිහ. ඉතින් අපි මේකට මුලින්ම අපේ LED light එක සම්බන්ධ කරගන්න ඕනේ. එතනදී Arduino board එකේ දෙවෙනි පින් එකේ ඉඳන් 13 වෙනි පින් එක දක්වා තියෙන ඕනම පින් එකකට අපේ LED light එකේ ධන පැත්ත සෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ LED light එකේ ඍණ පැත්ත Arduino board එකේ GND එකට සම්බන්ධ කරන්න අපිට මෙතන setup එකේ ඒ ටික දාගන්න පුළුවන්. එතනදී light ගොඩක් සම්බන්ධ කරනවා නම් ඔයගලන්ට breadboard එකක් පාවිච්චි කරන්න පුළුවන්. breadboard එකට GND wire එකක් අරගෙන ඒ ටික සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට loop එක ඇතුලේ digital write කියලා දාලා මෙතන high කියලා දුන්නාම 13 වෙනි පින් එකේ තියෙන බල්බ් එක ඔන් වෙනවා. 12 වෙනි පින් එකේ තියෙන එක low කියලා දුන්නාම 12 වෙනි පින් එකේ තියෙන බල්බ් එක off වෙනවා. මේ විදිහට 6 7 8 9 10 මේ කියන මේ ටික මම low කරලා තියෙනවා. ඊට පස්සේ මෙතනදී delay එකක් දීලා තියෙනවා පොඩි. ඊට පස්සේ ආයෙම අර විදිහටම මේ code එක copy paste කරලා ඒකේ 12 වෙනි පින් එක high කරලා දෙනවා. එතකොට 12 වෙනි පින් එක තමයි පත් වෙන්නේ. ඒ විදිහටම මම මේ විදිහට රටාවක් වගේ හැදින්න මේක දාගෙන තියෙනවා. එක එක පින් එක පත් වෙන්න. ඊට පස්සේ මේ විදිහටම මම ආයෙමත් ඒ code එකම ආයෙ reverse කරලා ආයෙත් 6 වෙනි බල්බ් එකේ ඉඳන් පත් වෙන්න දාගෙන තියෙනවා මෙතන ඉඳන්. මෙතන ඉඳන් ඊට පස්සේ ආයෙ 7 වෙනි බල්බ් එක high වෙනවා. එහෙම මේ විදිහට තමයි මගේ light එක program කරලා තියෙන්නේ.